සාධූ සාධූ සාධූ. සමන්තාචක්කවාලේසු අත්‍රාගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනිරාජස්ස සුනන්තු සග්ග මොක්හදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස යං කිංචි විත්තං ඉදවා හුරං වා සග්ගේ සුවායං රතනං පනීතං නනෝ සමං අත්ථි තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තු හෝති ප්‍රඥා ලෝකයෙන් තුන් ලෝම ඒකා ලෝක කොට සනහා වදාළ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේට අපගේ ගෞරවාදර නමස්කාරය වේවා. මහා කාරුණික භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ විසින් ලෝකානුකම්පාව පදවා දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්මයටද අපගේ ගෞරවාදර නමස්කාරය වේවා. සැරියුත් මුගලන් මහා කස්සප ආදී වූ පරමෝත්තම නිකෙලෙස් මහා රහතන් වහන්සේලාගෙන් පැවත එන බුද්ධ ශ්‍රාවක ආර්ය මහා සංඝ රත්නයටද අපගේ ගෞරවාදර නමස්කාරය වේවා. කාරුණික ශ්‍රද්ධාවන්ත පින්වතුනි, බෞද්ධ මාධ්‍ය ජාලයෙහි රූපවාහිනී සමග ඒකාත්මිකව පින්නතුන් අද මෙම ධර්මානුශාසනාවට තම සදැහැති දායකත්වය ලබාගෙන කටයුතු කරන්නේ බෞද්ධ රූපවාහිනී බාහිර පටිගත කිරීම අංශය සමග එකට එකතුවයි. පින්නතුනි, ගමින් ගම, දොරින් දොර, රටින් රට ධර්මය ව්‍යාප්ත කරන බෞද්ධයා මාධ්‍ය ජාලය සමග එකට එක්ව ලෝකයේ ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ධර්මය අහලා තමන්ගේ ජීවිත සැනසීමට පත් කර ගන්නවා. අද තවත් ඒ විදිහේ තවත් ධර්මානුශාසනාවක් තමයි මේ ශ්‍රවණය කරන්නට බොහෝ දෙනා සැදී පැහැදී සිටින්නේ. අද මෙම ධර්මානුශාසනාවෙන් ඔබට කියලා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ අපි පොඩි කාලේ ඉඳලා කවුරුත් දන්න ප්‍රසිද්ධ බොහෝ දිනෙකට කටපාඩම් සූත්‍ර ධර්ම දේශනාවක්. ඒ දේශනාව රතන සූත්‍රය. බොහෝ දිනෙකට රතන සූත්‍රයේ කටපාඩම් වුණාට රතන සූත්‍රයේ සඳහන් සිංහල තේරුම ගැ පිළිබඳව නම් යම්කිසි දැනුවත්භාවයේ අඩුකමක් දක්නට ලැබෙනවා. කොටින්ම ඇතැම් අය අහනවා රතන සූත්‍රයේ ගෙදර කිව්වට කමක් නැද්ද කියලත් අහනවා. ඒ මහන්නේ මේ උතුම් ධර්ම දේශනාවන් වල, මේ උතුම් සූත්‍ර දේශනාවන් වල, මේ උතුම් පිරිත් දේශනාවන් වල තියෙන සැබෑම අරුත නිර්වචනය කරගන්නට
බැරි නිසා. අද අපි ගාථාවෙන් ගාථාව කතා කරමු. කල් වේලා තවත් නොගෙන රතන සූත්‍රයේ ඇත්තම තියෙන්නේ මොන වගේ විස්තරයක්ද කියලා. තුනුරුවන්ට යම් කෙනෙක් පහදින්න කැමති නම් තුනුරුවන්ට පහදින කෙනා අනිවාර්යයෙන්ම තේරුම් ගත යුතු සූත්‍ර දේශනාවක් තමයි රතන සූත්‍රය කියලා කියන්නේ. රතන කියන වචනේ සරල සිංහල අදහස තමයි මැණික් කියන අදහස. නමුත් මෙතන මැණික් කියන අදහස රතන කියන වචනෙන් ගම්ම්‍ය වුණාට මෙතනින් ඊටත් වඩා ලොකු අර්ථයක් ප්‍රකට වෙනවා. ඒ තමයි උත්තම භාවයට පත් කියන අදහස. එතකොට රතන කියන්නේ මැණික්නේ. ඒතර භෞතික දේවල් ගත්තට පස්සේ මැණික් වලට තියෙන ලොකු වටිනාකමක්. ඒ වගේ මැණික් කියන එක හැමතැනම තියෙන දෙයක් නෙමෙයි. තුනුරුවන් උනත් එහෙමයි. තුනුරුවන්ට තියෙන ලොකු වටිනාකමක් තුනුරුවන ලෝකයේ හැමතැනම ඇත්තේ නැහැ. අපි බලමු මොකද්ද මේ දේශනාවේ සංක්ෂිප්තව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න කියලා. යානීද බුහුතානි සමාගතානි බුම්මානි වායා නිව අන්තලික්කේ සබ්බේව බුහුතා සුමනා භවන්තු අතෝපි සක්කච්ච සුනන්තු භාසිතා. ගාථා 17ක් තියෙනවා මේ දේශනාවේ. එතකොට ගාථා ස්වරූපයෙන් තමයි මේ දේශනාව සම්පූර්ණයෙන්ම විස්තර කරන්නේ, විග්‍රහ කරන්නේ. යම්කිසි දේවතා කොට්ටාසයක්, භූත පිරිසක් මේ අපට පරිසරයේ එක් රැස් වෙලා ඉන්නවාද? මෙතන භූත කියන වචනෙන් අදහස් කරන්නේ අර අපි පොඩි කාලේ ඉඳලා අඳුන්නන භූතයෝ කියන අදහසින් නෙමෙයි, යක්ෂයෝ කියන අදහසින් නෙමෙයි. මෙතන භූත කියන වචනයෙන් ගම්ම්‍ය වෙන්නේ දෙවියන් කියන අදහස. කොටියම කියන්නේ නොපෙනෙන ලෝකේ පිරිසට කරන ආමන්ත්‍රණයක්. ඒතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම්කිසි භූත පිරිසක් මේ අපට පරිසරයේ, අන්තලික්කේ කියලා කියන්නේ අන්තරීක්ෂකින අහස කියන අදහසින්. ඒතර යම්කිසි භූත පිරිසක් මෙහි එක් රැස් වෙලා ඉන්නවද? බුම්මානි වායා පොළොව ඇසුරු කරගෙන වේවා, අන්තලික්කේවා අහස ඇසුරු කරගෙන වේවා. යම්කිසි භූත පිරිසක්, දේව පිරිසක් මෙහි රැස් වෙලා ඉන්නවා නම් පොළොව ඇසුරු කරගෙන වෙන්න පුළුවන්, අහස ඇසුරු කරගෙන වෙන්න පුළුවන්. සබ්බේව බුහුතා සුමනා භවන්තු, ඒ සෑම දෙවිවරුන්ම ඉතා හොඳින් සවන් යොමා අතෝපි සක්කච්ච සුනන්තු භාසිතං, මා මේ පවසන දේ හොඳින් අහන්න. ඔබ දන්නවා මේ රතන සූත්‍රයේ දේශනා කරන්නට පාදක වෙච්ච මූලික කාරණේනේ. මොකද මූලික කාරණය? විශාලා මහනුවරට සිද්ධ වෙච්ච මහා ඛේද වාචකය. ඒ ඛේද වාචකයෙන් අත්මුදුවන්න තමයි බුදුරජාන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට මේ රතන සූත්‍රය පවසන්නේ. එතකොට සම්බුදු පාත්‍රයත් ගෙන සම්බුදු පාත්‍රයට පැන් වක් කරලා ආනන්ද හාමුදුරුවන්ට උගන්වුවාට පස්සේ රතන සූත්‍රය, ආනන්ද හාමුදුරුවෝ රතන සූත්‍රය සජ්ජායනා කර කර තමයි ඒ පිරිත් පැන් ඉසිමින් විශාලා මහනුවර ඒ භූමිය ඒ පිරිත් පැන් බලයෙන් පාරිශුද්ධත්වයට පත් කරවන්නේ. මොකද ඒ වෙනකොට, ඒ දවස් වෙනකොට අමනුෂ්‍ය ප්‍රශ්න තිබ්බා. මොකද මිනිස්සු කන්න නැතුව මැරලා වැටුණා. ඒ තරම් දරුණු නියගයක් ඒ පැත්තට බලපාලා තිබ්බා. දුර්භික්ෂයක් තිබ්බා. ඒත් එක්කම ආවා අමනුෂ්‍ය ප්‍රශ්නේ ආවා. ඒත් එක්ක මිනිස්සු ලෙඩ වුණා. මෙන්න මේ ප්‍රශ්න තුන නිසා තමයි බුදුරජාණන් වහන්සේ රතන සූත්‍රය දේශනා කරන්නට කල්පනා කළේ. දැන් බලන්න එතකොට අපිට මේ පළවෙනි ගාථාවේ පැහැදිලි වෙනවා නිවසක රතන සූත්‍රය සජ්ජායනා කරන කෙනා හොඳයිද නරකයිද? කොච්චර හොඳයිදනේ? මිනිස්සු මිත්‍යා දෘෂ්ටික මන්තර ගෙවල් වල ජප කරනවා. මිත්‍යා දෘෂ්ටික මුට්ටි ගෙනල්ලා කොන් හතර එල්ලනවා නේද? මිත්‍යා දෘෂ්ටික දේවාල පස්සේ යනවා. බුදු මොවින් වදාළ දේශනාව සජ්ජායනා කරද්දී මේක කියන්න හොඳයිද කියලා තවත් පවපුරෝ ගන්න සිතවිලි ඇති කරගන්නවා. ඒතර බෞද්ධ ධර්මඥාණයෙන් කොච්චර දුප්පත්ද කියලා මේකෙන් අපිට පැහැදිලි කරගන්න පුළුවන්. හැම බෞද්ධයෙකු නෙමෙයි, ඇතැම් බෞද්ධ නාමෙන් පේ ඉන්න නුවණ මද පිරිස. ඒතර බුදුරජාණන් දෙවියන්ට එහෙම පවසල ඊට පස්සේ පවසනවා තස්මාහි බුතා නිසා මේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය. ඒක නිසා දෙවිවරුනි මෙන්න මේ කාරණා සැලකිල්ලට අරගෙන
කන්නේවා හොඳින් මේ කියන ටික අහගෙන ඉඳලා. මෙත්තං කරෝත මානුසියා පජාය, මේ මිනිස් ප්‍රජාවට මෙත් සිත වඩන්න. ඒක මේකේ විභූත කියන මේකෙන් අදහස් කරේ යක්ෂයෝ කියන අදහස නෙමෙයි. මොකද යක්ෂයන්ට බෑ මිනිස්සු වෙනුවෙන් මෙත් සිත වඩන්න. පුළුවන්ද? යක්ෂයෝ කියන්නේ මිනිස්සුන්ට මෙත් සිත වඩන පිරිසක් නෙමෙයි. නමුත් මිනිස් දෙවියන්ට පුළුවන් මිනිස්සු වෙනුවෙන් මෙත් සිත වඩන. ඒක මෙත්තානිසංස සූත්‍රෙත් තියෙනවනේ. මෙත්තානිසංස සූත්‍රෙත් තියෙනවා හොඳට මිනිස්සු මෛත්‍රී කරනවා නම් දේවතා රක්කන්ති නේද? දෙවියෝ ආරක්ෂා කරනවනේ. හැබැයි අමනුෂ්‍යෝ ආරක්ෂා කරනවා කියලා නැහැ. අමනුෂ්‍යානම් පියෝ හෝති කියලා තිබ්බට අමනුෂ්‍යයන්ට බෑ මිනිස්සුන්ව රකින්න. හැබැයි දෙවියන්ට පුළුවන් මිනිස්සුන්ව රකින්න. ඒක නිසා දෙවිවරුනි මිනිස්සුන්ට මෙත්සිත වඩව. මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝච හරන්තියේ බලි. දවල් කාලෙත් රාත්‍රී කාලෙත් ඒ මිනිස් ප්‍රජා නුඹලාට පින් දෙනවා. කොහොමද අපි දෙවියන්ට පින් දෙන්නේ? අපි දෙවියන්ට පින් දෙන ආකාර කීපයක් තියෙනවා. එත්තාවතා චම්මේහි සම්බදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ දේවා කියලත් එහෙම දෙනවනේ. සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත් සිද්ධියා. අපි කවුරුත්ම දන්න ප්‍රසිද්ධම ගාථාව තමයි ආකාසට්ටාච බුම්මට්ටා දේව. දැන් එතනත් කියන ආකාසට්ටාච බුම්මට්ටා, අහසේ හෝ පොළොවේ ඉන්න. දැන් මේ දේශනාව හරියට ගැලපෙලා යනවා. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దిక මහානුභාව සම්පන්න දෙවියන්ට නාගයන්ටයි මේ පින් දෙන්නේ. පුඤ්ඤන්තං අනුමෝදිත්වා මේ මිනිස්සු රැස් කරපු පින, අපි රැස් කරන පින දෙවියනේ නුභාන්සල අනුමෝදන් වෙලා චිරන් රක්කන්තු ශාසනං බුද්ධ ශාසනේ රකින්ද චිරන් රක්කන්තු දේශනං මේ ඒ බුදු බණ රකින්ද චිරන් රක්කන්තු මං පරං මාවත් අන් අයවත් ආරක්ෂා කරන්න කියලා කියන්නේ. එහෙනම් දෙවියන්ට ඒක කරන්න පුළුවන්. අදරපුවා මිනිස්සු ප්‍රතිපත්තිගරුකව කටයුතු කරනවා නම් දෙවියන්ගේ රැකවරණේ ලබා ගන්න පූජා වට්ටි අරන් දේවාලයට යන්න ඕනේ නැහැ. හැබැයි මිනිස්සුන්ට ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ. ප්‍රතිපත්තියක් නැතිකොට දෙවියෝ අහක බලනවා, අමනුෂ්‍යය ලං වෙනවා. ඒත් අමනුෂ්‍යය උදව් කරනකොට මිනිස්සු රැවටෙනවා, ඔන්න දෙවියෝ අපිට බලනවා කියලා. නමුත් අමනුෂ්‍යය අපිට වැඩිපුර ගමනක් යන්න වැඩිදුර ගමනක් යන්න දෙන්නේ නැහැ. අමනුෂ්‍යයන්ගේ වසඟයටම අමනුෂ්‍යයන් අපිවත් යටත් කර ගන්නවා කියන එකත් මතක තියාගන්නට ඕනේ. ඒතර භාගතුන් වහන්සේ පෙන්වා දෙනවා පින්වත්නි, දෙවිවරුනි දිවා කාලෙත් රාත්‍රී කාලෙත් නුඹලාට මේ මිනිස් ප්‍රජාව බලි. බලි කියලා කියන්නේ අනුග්‍රහ කරනවා. දෙවියන්ට අනුග්‍රහ කරන්න දෙන මොන වේන්ද? කැවිලි හතයි, පළතුරු හතයි, එහෙමද? බුලත් කොළ හතයි, එහෙමද? නැහැ. පිනෙන් තමයි දෙවියන්ට අනුග්‍රහ කරන්න තියෙන්නේ. මොකද දිව්‍ය ලෝකයේ දෙවිවරුන්ට බුලත් කොළ අවශ්‍ය නැහැ. දෙවියෝ බුලත් විට කන්නේ නැහැ. දිව්‍ය ලෝක දෙවිවරුන්ට මේ කාබයිට් ගහපු පළතුරු වලින් වැඩක් නැහැ නේද? එතකොට දිව්‍ය ලෝකයේ දෙවිවරුන්ට දියමස් ගොඩමස් කියලා පුලුටු අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අපි අවබෝධ කරගන්නට ඕනේ. බලින් කියලා මෙතන කියන්නේ පින් අනුමෝදන් කරනවා මිනිස් ප්‍රජාව නුඹලාට. දිවාච රත්තෝච, දිවා කාලයේත් රාත්‍රී කාලයේත්. තස්මාහිනේ රක්කත අපමත්තා, ඒ නිසා පරක්කු නොකොට මේ මිනිස් ප්‍රජාවව ආරක්ෂා කරලා දෙන්න. ඒ එදා ඇතිවෙච්ච සිද්ධියට දැන් මේ බුදුරජාණන්සේක නිල්ලීමක්. තේරෙනවද? මට මතකයි අපේ ඔය අපේ රටේ පැවතිච්ච එල්ටී ත්‍රස්තවාදී සමයේ නිමා වෙන කාලය තුළ රුවන්වැලි සෑයේ දොළුස් මහේ පිරිතක් කිව්වා. මතකද? දන්නේ ගොඩක් අයට ඉක්මනට අමතක වෙන නිසා මම එහෙම හැව්වේ. ගොඩක් අයට අමතක වෙනවා නේ. කොටිම පාස්කු ප්‍රහාරය අමතකුණාන පෙමිනිස්සුන්ට නේ. අන්‍යාගමිකයෝ අපිට ඔච්චම් කරන්නේ එකයි, සිංහලයා මෝඩයා කැවුම් කණ්ඩ යෝධයා කියලා. ඒ කතාවේ ඇත්තක් තියෙනවා නේද? දොළොස් මහේ පිරිතේදී අපේ රටට, අපේ දැයට, අපේ මාතෘභූමියට, සිරි ලාංකිකයන්ට
සිතක් ශාන්තියක් යහපතක් වුණාද නැද්ද? අපිට සරෝරාත්‍රිකව එක පිරිතක් හවස 6ට පටන් අරගෙන පහවදා උදේ 6 වෙනකන් සංවිධානය කරන්න කොච්චර අමාරුද නේ? මේක එහෙම නෑ. 24 පැයේව 365ක්, 24 පැයේව 365ක්, අනික සාමාන්‍ය තැනක නෙමෙයි. ද්‍රෝණයක් මුනි ධාතු නිදා අපිට රුවන්වැලි සෑය අභියස රුවන්වැලි සෑය දැක දැක අපිත් ඒ පිරිස් සූත සජයන වලට සම්බන්ධ වුණා. ඒවයින් තමයි මේ රටට සිත ශාන්තිය උදා වුනේ. එහෙම නැත්නම් ත්‍රස්තවාදයක් පරාජය කළ ලෝකෙ කිසිම රටක් ජය අරගෙන නැහැ මේ වෙනකන් ලෝක ඉතිහාසයේ. තේරෙනවද? ඉතින් ඒ නිසා ඒක කරගන්න පුළුවන් වුණා මේ පිරිතී ආනුභවයේ. බාගතුනාස් දේශනා කරන හරි අපූර්ව ගාතාවක්. මාතුක වෙන්න තබාගත්තේ ගාතාව. හරි ලස්සනයි. යං කිංචි විත්තං ඉදවාහුරං වා, යම් කිසි වටිනාම වත්කමක් තියෙනවා නම් ඉදවාහුරං වා, මේ ලෝකෙ වෙන්න පුළුවන්, වෙනත් ලෝකෙක වෙන්න පුළුවන්. සග්ගේ සුවායන් රතනම් පනීතං, දිව්‍ය ලෝකෙක වෙන්නත් පුළුවන්, ස්වර්ගයේ වෙන්නත් පුළුවන්. හැබැයි නනෝ සමං අතිත තාගතේන, මෙලොව වේවා පරලොව වේවා දෙව්ලෝක වේවා මොනතරම් වටිනා සැප සම්පත් තිබ්බ කිව්වත්, මොනතරම් වටිනා මාණික්ක තිබ්බ කිව්වත්, බුදුරජාණන් වහන්සේ තරම් ඒ කිසිම දෙයක් වටින්නේ නැ. නනෝ සමං අතිත තාගතේන, මෙන්න මේක අපි අවබෝධ කරගන්න ඕනේ. විශේෂයෙන් බෞද්ධයන් හිටිට අපි මේක අවබෝධ කරගන්නම ඕනේ. මොකද්ද? යං කිංචි විත්තං ඉදවා හුරං වා, සග්ගේසු ආයන් රතනම් පනීතං, නනෝ සමං අති තථාගතේන, ඉදම්පි බුද්ධේ රතනම් පනීතං, මෙලොව වේවා පරලොව වේවා දෙව්ලෝක වේවා, යම් තාක් වටිනවා කියලා වස්තු නැද්ද සම්මුතිය තුල? තේනවද? සම්මුති ලෝකේ වටිනා දේවල් යම් තාක් ඇද්ද, ඒ හැම දෙයකටම වඩා වටින්නේ කවුද? බුදුරජාණන් වහන්සේ තමයි වටින්නේ. අපිට ඒක විශ්වාස කරන්න පුළුවන්ද? අපිට ඒක අදාහ ගන්න පුළුවන්ද? අපිට ඒකෙන සද්ධාාවක් ඇති කරගන්න පුළුවන්ද? එහෙනම් ඔබ පින්වන්තයි. මේක අපි අවබෝධ කරගන්න ඕනේ. ඉදම්පි බුද්ධේ රතනම් පනීතං, මේක බුදුරජාණන් වහන්සේ තුළ පවතින උත්තම ගුණයක්, උත්තම භාවයක්. ඒ තේන සච්චේන, ඒ සත්‍යයි. සුවත්ති හෝතු, සෙත් වේවා. බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට ඇතිවෙච්ච කේදවාචකයෙන් උන්වහන්සේගේ මෙත්සිත වඩනවා, සත්‍යක්‍රියාවක් කරනවා. ඒ තේන සච්චේන. තවත් එකක් අපි පැහැදිලි කරගන්න ඕනේ. දැන් එතකොට මේ රතන සූත්‍රයේ මෙතන මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සත්‍යක්‍රියාවක් හැටියටද, ඝන පිහිටීමක් එක්කද මේක කරන්නේ? දැන් මේ රතන සූත්‍රයේ මෙතන යන්නේ ඝන පිහිටවන මන්ත්‍රයක් හැටියටද, සත්‍යක්‍රියාවක් හැටියටද? ඒකත් එහෙනම් අපි පටල ගන්න හොඳ නැහැ. ගොඩාක් දෙනෙක් කියනවා මේ ඝන පිහිටවන්න ඕනේ කියලා. දැන් මෙතන බුදුරජාණන් වහන්සේ ඝන පිහිටවන එක නෙමෙයි කරන්නේ, සත්‍යක්‍රියාවක් කරන්නේ. ඒ තියෙන සච්චේන, ඒ තියෙන ඝනේන කියලා නෙමෙයි කියන්නේ, ඒ තියෙන ඝනේන සුවත්ති හොතෝ කියලා නෙමෙයි කියන්නේ, මේ ඝන පිහිටීමෙන් සෙත් වේවා කියලා නෙමෙයි කියන්නේ, මේ සත්‍යානුභවයෙන් සෙත් වේවා. මොකද සත්‍යානුභවය මෙලව ගත්තත්, පරලෝ ගත්තත්, දිවි ලෝකයක කොහේ හෝ ගත්තත් බුදුරජාණන් වහන්සේ තරම් වටින දෙයක් තවත් නැත්තේමය. ඒ තියෙන සච්චේන, මේ සත්‍යයි, සුවත්ති හෝතු, සෙත් වේවා. කොච්චර ලස්සනයිද බලන්නකොනේ. එහෙනම් මේ සත්‍ය, සත්‍ය තමයි වටින්නේ. මොකද බුදුරජාණන් වහන්සේ ලෝකෙට ප්‍රකට කළේ මොකද්ද? උන්වහන්සේ ලෝකෙට ප්‍රකට කළේ මන්ත්‍රයක්ද, සත්‍යයක්ද? මොන සත්‍යද? චතුරාර්ය සත්‍ය. බුදු කෙනෙක් පහළ වෙන්නේ මන්ත්‍ර ජප කරන්න උගන්නන්න නෙමෙයි. තේනවද? උන්වහන්සේ පහළ වෙන්නේ මේ ලෝකයට සත්‍ය බෙදන්න. මොන ඊළඟ ගාථා බලන්න. කයං විරාගං අමතං පණීතං, යදජ්ජගා සක්ඛ්‍ය මුනි සමාහිතෝ, නතේන ධම්මේන සමත්ති කිංචි, ඉදම්පි ධම්මේ රතනම් පණීතං, ඒතේන සච්චේන සුවත්ති හෝතු. කෙලෙස් නසන විරාගී වූ අමා නිවනක් වෙයි නම්, මුනීන්ද්‍රයන් වහන්සේ විසින්. කවුද මුනීන්ද්‍රයන් වහන්සේ? මුනි ඉන්ද්‍ර
මුනිවරුන්ගේ ඉන්ද්‍ර කවුද? බුදුරජාණන් වහන්සේ. ඒ ශාකි මුනිින්ද්‍රයන් වහන්සේ යම් සමාධියක් නිසා තමාගේ හිත සමාධිමත් කරගත්තා නම් ඒ තථාගත සමවතට සමාන කරන්න පුළුවන් තවත් ධර්මයක් ලෝකේ නැත්තේමය. ඒ තේන සච්චේන ඒ සත්‍යයි සුවත්ති හෝතු සෙත්වේවා. එනම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයට සමාන කරන්න පුළුවන් ධර්මයක් කොහෙද තියෙන්නේ? කොහෙවත් නෑ. ඒ ධර්මයේ තියෙන්නේ බුදු බණවලම විතරයි. යම් බුද්ධ සෙට්ටෝ පරිවන්නයි සුචින්. බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේ විසින් වර්ණනා කළා නම් යමක් අතිශය පාරිශුද්ධයි කියලා. සුචි කියලා කියනවා පිරිසිදු. අසුචි කියන්නේ අපිරිසිදු. එතකොට මෙතන සුචි කියලා වචනයක් තියෙනවා. යම් බුද්ධ සෙට්ටෝ බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේ විසින් යමක් පරිවන්නයි සුචින් දේශනා කළා නම් පිරිසිදුයි කියා සමාධිමානන්තරිකඤ්ඤමහෝ ඒ වනාහි ආනන්තරික සමාධියයි. ආනන්තරික සමාධිය කියලා කියන්නේ සමාධිය වැඩුවට කෙලෙස් සහිත කර්ම සකස් වෙන්නේ. බුදු කෙනෙක් පසේ බුදුවරයෙක් රහතන් වහන්සේ නමක් සමාධිය වැඩුවා කියලා ඒ සමාධියට විපාක පිණිස කර්ම හැදින්නේ. කියන්නේ යලි උපතක් කරා යන්නට හේතු හැදින්නේ, අතරක රැඳින්නේ. අතරක නොරැඳෙන සමාධියට කියනවා ආනන්තරික සමාධිය කියලා කියනවා. දැන් අපි ගත්තොත් ආනන්තරික කියන වචනේ තව විදිහකින් ගත්තොත් ආනන්තරීය පාප කර්ම කියලා කියන්නේ. දැන් ආනන්තරීය පාප කර්ම වලින් එකක් කරගත්තොත් අතරක රැඳෙන්නේ නැහැ. කෙලින්ම ගෙලක වැටෙන්නේ කොහෙද? නිරේටම වැටෙනවා. අවීචීටම වැටෙනවා. අතරක රැඳෙන්නේ නැතුව තමයි අවීචීට යන්නේ. ඒ වගේම තමයි මේ බුද්ධ මුනීන්ද්‍රයන් වහන්සේලාගේ පසේ බුදු උත්තමයන් වහන්සේලාගේ රහතන් වහන්සේලගේ සමාධිය අතරක රැඳෙන්නේ නැහැ. ඒ අතරක නොරැඳෙන සමාධියට කියනවා ආනන්තරික සමාධිය කියලා කියනවා. භාගතුන් වහන්සේ දේශනා කරනවා සමාධිනා තේන සමෝන විජ්ජති. ඒ සමවතර සමාන කරන්න පුළුවන් තවත් සමාධියක් නැහැ කියනවා. ලෝකේ සමාධි වර්ග තියෙනවනේ. රූප සමාධි, අරූප සමාධි නේද? එහෙම සමාධි තියෙනවා. එතකොට මේ බුදුවරුන්ගේ සමාධියට සමාන කරන්න පුළුවන් සමාධියක් ලෝකේ කොහෙවත් කිසිම තැනක නැහැ. ඉදම්පි ධම්මේ රතනම් පණීතම්. මේක ධර්මයේ තුල පවතින උත්තම භාවයක්. ඒ දේන සච්චේන මේ සත්‍යයි සුවත්ති හෝතු සෙත්වේවා. දැන් බලන්න මේ රතන සූත්‍රයේ පුරාම අපිට හම්බෙන වචනයක් තමයි ඒ දේන සච්චේන. ඒ දේන සච්චේන කියන්නේ මේක ඇත්තක්. මේක සත්‍යයි. එහෙනම් මේ සත්‍ය තමයි අපි ප්‍රකට කරගන්න ඕනේ. මේක අර මුලින්ම කිව්වේ ඝන පිහිටනවා කියන එක නෙවෙයි අපි ගන්න ඕනේ. රතන සූත්‍රයේ පුරාටම තියෙන මොකද්ද? ඒ තේන සච්චේන මේ සත්‍යයි, මේ සත්‍යයි, මේ සත්‍යයි. සුවත්ති හෝතු ඒ සත්‍යානුභාවයෙන් සෙත්වේවා. කොච්චර ලස්සන අර්ථයක්ද තියෙන්නේ නේ? උන් ඊට පස්සේ විස්තර කරනවා ශ්‍රාවක සංඝරත්නයේ ගුණ. යේ පුග්ගලා අට්ඨ සතම්ප සත්තා. එතකොට මෙතන මේ යේ පුග්ගලා අට්ඨ සතම්ප සත්තා කියලා කියන්නේ සත්පුරුෂයන් විසින් ප්‍රශංසා කරන ලෝකේ පුද්ගල අට දෙනෙක් ඉන්නවා. තේනවද? සත්පුරුෂයන් විසින් මේ ලෝකේ පසසන පුද්ගලයෝ අට දෙනෙක් ඉන්නවා. චත්තාරි ඒතාන යුගානි හොන්ති. ඒ පුද්ගලයෝ දෙකට බෙදුවට පස්සේ හතරයි. ඒ පුද්ගලයෝ දෙකට බෙදුවට පස්සේ කී දෙනයිද? හතරයි. පුද්ගල කොට්ටාස හතරයි. කවුද පුද්ගල කොට්ටාස හතර? සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරහත්. ඔන්න හතර. ඒක තමයි චත්තාරි ඒතන යුගානි යුගල වශයෙන් හතරයි. තේ දක්ඛිනේය සුගතස්ස ශ්‍රාවක. ඒ සුගතයන් වහන්සේගේ ශ්‍රාවකයෝ දන්පැන් පිළිගැනීමට සුදුසු වනසේක, දක්ෂිනාර්හ වනසේක. දක්ෂිනාර්හ කියන වචනේ අහලා තියෙනව නේද? දන්පැන් පිළිගැනීමට සුදුසු නිසා දක්ඛිනේය කියලා කියනවා. ඒතේ සුදින්නානි මහප්පලානි. ඒ උතුමන්ට දෙන ලද දෙයි මහප්පලානි, ගොඩක් ප්‍රතිඵල ලැබෙනවා. ඒ සුගතයන් වහන්සේගේ ශ්‍රාවකයන්ට යමක් පූජා කරාට පස්සේ උන් අසල දක්ෂිනාර්හ නිසා
ඒ පූජා කරන දායකයන්ට මොකද ලැබෙන්නේ? ඒතේසු දින්නානි මහප්පලානි. දැන් අපි යන්නන්ට එන්නන්ට අඬගහලා කණ්ඩ දෙනවනේ. එතකොට ගමේ ගොඩේ මිනිස්සුන්ට අපි සමහර දවස්වලට සංග්‍රහ කරනවනේ. වෙසක් පොසොන් වලට පවා කොඩිය වනලා එන්ට නූඩ්ල්ස් කණ්ඩ, අයිස්ක්‍රීම් කණ්ඩ නේද, රොටි කණ්ඩ, තෝසෙ කණ්ඩ, එක එකව කිරිබත් කණ්ඩ අපි දෙනවනේ. එහෙම කමක් නෑ, ඒක හොඳයි. දෙන එක කාට දුන්නත් හොඳයි, දෙන්නේ යහපත් දෙයක් නම්. හැබැයි මහත්ඵලද මහානිසංසද කියන එක වෙනම කතාවක්. මහත්ඵල මහානිසංස වෙන්න නම් කාට දෙන්න ඕනි? මහත්ඵල මහානිසංස වෙන්න නම් කාට දෙන්න ඕනි? අපි අවබෝධ කරගන්න ඕනේ ඒක. මහත්ඵල මහානිසංස වෙන්න නම් අපි දෙන දෙයට අපි දිය යුත්තේ රාග දේශ මෝහ දුරු කරන පිරිසකට. තේරෙනවද? එහෙම නැත්නම් රාග දේශ මෝහ දුරු කරපු පිරිසකට. එක්ක රාග දේශ මෝහ දුරු කරලා ඉන්න ඕනේ, එක්ක රාග දේශ මෝහ දුරු කරන මාර්ගයේ ඉන්න ඕනේ. එතකොටයි දායකයන්ට මහත්ඵල ලැබෙන්නේ, මහානිසංස ලැබෙන්නේ. භාගතුන් වහන්සේ දේශනා කරනවා ඉදම්පි සංගේ රතරම් පණීතං, මේක ශ්‍රාවක සංඝයා තුල පවතින උත්තම භාවයක්. ඒ තේන සච්චේන, ඒක ඇත්තක්, ඒ සත්‍යයි. සුවත්ති හෝතු, ඒ සත්‍යානුභවයෙන් සෙත් වේවා. යේ සුප්පයුත්තා මනසා දල්හේන නික්කාබිනෝ ගෝතම සාසනම්හි තේ පත්තිපත්තා අමතම් විගයිහ ලද්ධා මුදා නිබ්බුතින් භුංජමානා ඉදම්පි සංගේ රතනම් පණීතං ඒ තේන සච්චෙන සුවත්ති හෝතු. යම් කෙනෙක් ධර්මානුකූල පිළිවෙතින් යුක්තව දහම අනුගමනය කරයි නම්, මානසිකව දැඩි අධිෂ්ඨානයක් තියෙනවා නම්, මනසා දල්හෙන කියලා කියන්නේ මානසිකව ලොකු අධිෂ්ඨානයක් තියෙනවා, මම සසර දුකෙන් අත් මිදෙන්නෙමි, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්නෙමි කියලා මනසින් දැඩි, මනසින් බලවත් පැතුමක අධිෂ්ඨානක ඉන්නවා. හැබැයි බුද්ධ ශ්‍රාවකයෝ මනසින් දැඩි වුණාට, ප්‍රතිපත්තියෙන් දැඩි වුණාට හිතින් අහිංසකයි. හිතින් මේ අලුගෝසු වගේ දාමරිකය නෙමෙයි. උන්වහන්සේලා හිතින් බලවත්, ප්‍රතිපත්තියෙන් බලවත්. හැබැයි අහිංසක ගතිගුණ තමයි තියෙන්නේ. අපි ඒකත් අවබෝධ කරගන්නට ඕනේ. ප්‍රතිපත්තියෙන් බලවත්, හිතින් අහිංසකයි. නැමෙන්න ඕන තැන නැමෙනවා, නැගී හිටින්න ඕන තැන නැගී හිටිනවා. එහෙනම් බුද්ධ ශ්‍රාවකය කියලා කියන්නේ නිවට පිරිසක්ද, නියාලු පිරිසක්ද, හැමතැනම වැටෙන වැඳ වැටෙන පිරිසක්ද? නැහැ. අපි ඒක අවබෝධ කරගන්න ඕනේ. එහෙම වුණා නම් බුද්ධ ශාසනය මෙතෙක් කල් පවතින්නේ නැහැ. ඔබ නොදන්න ශාසනික විස්තර ගොඩක් තියෙනවා. දැන් අපි මීට අවුරුදු 60-70කට වෙච්ච ඒවල් බොහෝ විට දන්නේ නැහෙනේ. දැනගත්තත් අපි පොතෙන් පතින්නේ දන්නේ. කාලයක් තිබ්බ චතුරාර්ය සත්‍යෙ නෙමෙයි ලෝකේ කැරකිලා තිබ්බේ. දැන් අපි මේ චතුරාර්ය සත්‍ය කතා කරනවනේ, බෝධිපාක්ෂික ධර්ම කතා කරනවනේ. කාලෙ තිබි ධර්මයේ මොකද්ද කියලා ප්‍රකට කරන ප්‍රශ්නයක් තිබ්බේ. තේනවද? දැන් අපි ගත්තොත් මිගෙට්ටුවත් ඒ ගුණානන්ද නායක හාමුදුරුව, තේනවද? වාරියපොළ ශ්‍රී සුමංගල නායක ස්වාමින් වහන්සේලාට තිබ්බේ චතුරාර්ය සත්‍ය කතාව ලෝකේ ප්‍රචාරය කරනට වඩා අන්‍ය ජාතිකයන්ගෙන්, අන්‍යාගමිකයන්ගෙන් ධර්මය ප්‍රකට කරලා මෙන්න මෙයයි බුදු බණ කියලා තහවුරු කරන ප්‍රශ්නයක් තිබ්බේ. මොකද බෞද්ධයෝ බොහෝ දෙනෙක් අන්‍යාගමිකකරණයට ලක් වෙලා හිටියා, ඇතැම් විට බයට, ඇතැම් විට ලාභ සත්කාරවලට. මිනිස්සු ආගම අතහරිනවා, බයටත් අතහරිනවා. දැන් අරාබියට ගියාට පස්සේ අපේ අම්මලා අරාබි වෙන්නේ ගෘහසේවිකාවන් හැටියට ලංකාවෙන් ඔන්න නැව් නගිනවා, ඔන්න ගුවන් මගින් යනවා. ගියාට පස්සේ හාම් පුතාලට බය නිසා මෙන්න මෙයා පටන් ගන්නවා ඒ රටවල්වල දෙයියෝ අදහන්ඩ. ඇදහිව නැත්තම් මොකද වෙන්නේ? ඔළුවට ඇන ගහනවා, ඇඟට ඇන ඔබනවා, කණ්ඩ දෙන්නේ හිර කරලා තියා ගන්නවා, සත්තුන්ට වගේ හිරිහෙර කරනවා. මෙයන් මොකද කරන්නේ? ඒ හාම් පුතාලාගේ ආගමට අනුගත වෙලා
ඒ ආගම අදහනවා. ඇතැම් කෙනෙක් ආගමට හැරෙන්නේ තර්ජන නිසා නෙමෙයි, ලාභ ලෝභ අතාරිනවා, ලාභ ලෝභ දෙනවා, මිනිස්සු ලාභීනි පතන්නේ. එතන මිනිස්සුන් ඉක්මනට අල්ලගන්න ලේසි ක්‍රමේ මොකද්ද? ලාභ සත්කාර දෙනවා. ලාභ සත්කාර දීපු ගමන් මොකද වෙන්නේ? දෙයිය බුදුන් අමතක වෙනවා, කොටිම අම්ම තාත්තත් අමතක වෙනවා, රට ජාති ආගම සංස්කෘතිය හැම එකක්ම අමතක වෙලා පාවල දෙන්න පටන් ගන්නවා කෙලවරක ඉඳලා බොරු කිය කිය. ලාභ සත්කාර නිසා හැම වෙනවා මිනිස්සුන්ට. අපි ඒ පිළිබඳවත් දැඩි අවධානයකින් අවබෝධයකින් කල්පනා කරන්නට ඕනේ. එතකොට මේ සඳහන් කරනවා යමෙක් පිළිවෙතින් යුතු වෙද, මානසිකව දැඩි අධිෂ්ඨානයක් ඇති කරගෙන මම මේ බුද්ධ ශාසනය තුල චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිවන් අවබෝධ කරන්නෙමි කියලා තේ පත්තිපත්තාම තම් විගයිහ. ඒ උතුමන් වහන්සේලා ඒ අමා මහ නිවනට පත් වුණාට පස්සේ ලද්දා මුදා නිබ්බුතින් බුඤ්ජමානා අමා මහ නිවනම රස විඳිනවා කියනවා. මොකද්ද රස විඳින්නේ? අමා මහ නිවන් සෝයම නිවන් රසේම රස විඳිනවා කියනවා. ඉදම්පි සංඝේ රතනම් පණීතං, මේ වනාහි ශ්‍රාවක සංඝයා තුල පවතින උත්තම ගුණයයි ඒ තේන සච්චේන මේ සත්‍යයි සුවත්ති හෝතු සෙත් වේවා. යතින්ද කීලෝ පටවින් සිතෝසියා චතුබ්බි වාතේබි අසම්ප කම්පියෝ තතූපමන්ස පුරිසං වදාමි යෝ අරිය සච්චානිය වෙච්ච පස්සති. ඉදම්පි සංගේ රතනම් පණීතං ඒ තේන සච්චේන සුවත්ති හෝතු. ඔන්න බලන්න මෙතන මේ ගාථාවෙන් කියන්නේ ශ්‍රාවකීක් අවබෝධයට පත් වුණාට පස්සේ ඔහු තුළ තියෙන ලක්ෂණය භාගතුන් වහන්සේ උපමාවකින් පෙන්නනවා. යතින්ද කීලෝ පටවින් සිතෝසියා. දඹදිව වන්දනාවේ හරි අනුරාධපුර වන්දනාවේ හරි ගියාට පස්සේ දැකලා තියෙන ස්තම්භ තියෙනවනේ නගරේ මැද. ස්තම්භ කීනේම හුලඟට හෙල්ලෙනවද? හුලඟට හෙල්ලෙන්නේ ස්තම්භයක් හිටවන්නේ නැහැ, කෙහෙල් ගහක් හෙල්ලෙනවා මගේ. ඒතර මෙතන ඉන්ද කීලෝ කියලා කියන්නේ ඉන්ද්‍ර කීලය, සෙල් කුළුණ, කළුගල් කුළුණ නගරේ මැද හිටවනවා. පෙර නගර ආරක්ෂක සැලසුම් වල තිබිලා තියෙනවා ඒසිකා ස්තම්භය කියලා එකක්. ඒ කියන්නේ මේ ඉන්ද්‍ර කීලය. එතකොට මේ ඉන්ද්‍ර කීලයක් නගරේ මැද ඉහළින් තියෙන යම්සේද චතුබ්බි වාතේබි අසම්ප කම්පියෝ, සිව් දිසාවෙන් හුලං ආවට ඉන්ද්‍ර කීලය නෙමෙයි සෙලවෙන්නේ. තතූපමං සත්පුරුෂං වදාමි, මේ සත්පුරුෂයාට කරන උපමාවක් කියනවා. මේ ඉන්ද්‍ර කීලයේ කතාව සත්පුරුෂයාට කරන උපමාවක් කියනවා. යෝ අරිය සච්ඡානිය වෙච්ච පස්සති, යම් කෙනෙක් චතුරාර්ය සත්‍ය අවබෝධයට පත් වුනොත් ඒ කෙනා ඉන්ද්‍ර කීලයේ වගේ කියනවා. ආයි හෙල්ලිලි බොරු ලාභ සත්කාර දීලා ඒ සරණ කිලිටු කරන්නට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. දුප්පත් හිඟන මිනිස්සෙක් හදිස්සියේ හිඟමනේ යන අතරේ ධර්මය අහලා පැහැදිලා මාර්ගඵලලාභී කෙනෙක් වුණා. සක්‍ර දෙවියෝ දැන් මේක දැක්කා. මේක දැකලා බැලුවා මේ පුද්ගලයා හරියටම අවබෝධයට පත් වුණාද? මොකද මේ පුද්ගලයා යාචකෙක්, සිඟමණේ හැසිරෙන කෙනෙක්. සිඟන ළඟට ගිහිල්ලා කියනවා මම සක්‍රයා. තමුන් යාචකෙක්, නැතිබැරි කෙනෙක්. තමුන්ට කැමති වරමක් දෙන්න, කැමති සැප සම්පත් දෙන්න. මෙන්න මේ ටික හැබැයි වෙන්න ඕනේ. නුඹ කියන්නේ බුදුන් බුදුන් නෙමෙයි, ධර්මයේ ධර්මයේ නෙමෙයි, සංඝයා සංඝයා නෙමෙයි කියලා කියන්න ඕනේ. මට එච්චරයි වෙන්න ඕනේ. එන මොකවත් ඕනේ නැහැ කිව්වා. මේ පරීක්ෂණයක්. ඊට කියනවා ඔය සක්‍රයා නෙමෙයි, වෙන කෙනෙක් වුණත් කමක් නැහැ. මම කීයටවත් කියන්නේ නැහැ බුදුන් බුදුන් නෙමෙයි කියලා. බුදුන් බුදුන්මයි. මම කියන්නේ නැහැ කීයටවත් ධර්මයේ ධර්මයේ නෙමෙයි කියලා. ධර්මයේ ධර්මයේමයි. මම කීයටවත් කියන්නේ නැහැ සංඝයා සංඝයා නෙමෙයි කියලා. සංඝයා සංඝයාමයි. පුළුවන් දෙයක් කරන එකයි ඇත්තේ. දැන් මේ කෙනාට කුඹුරු වතු පිටි ඉඩකඩම් තිබ්බද? විශ්වවිද්‍යාලය දක්වා අධ්‍යාපනය ලැබ උපාධි සහතික තිබ්බද? වෙන දේශපාලන ලොකු හිතවත්කම් තිබ්බද? මන්දිර වගේ තනාගත්ත නිවාස තිබ්බද?
මොකවත් නෑ යාචකයෙක්. මොකද තිබ්බේ? ධර්මය තුළින් දියුණු කරපු හිතක් තිබ්බා. එහෙනම් වටින්නේ හැම දෙයකටම වඩා මොකද්ද? ධර්මය තුළින් දියුණු කරපු හිත. අද වර්තමානයේ වෙනකොට මිනිස්සුන්ට හැම දියුණුවක්ම තියෙනවා පෙරට සාපේක්ෂව. මොකද නැත්තේ? ධර්මය තුළින් දියුණු කරපු හිතක් තමයි අද නැත්තේ. තේරෙනවද කියන එක? ධර්මය තුළින් දියුණු කරපු හිත් නැහැ මිනිස්සුන්ට. මිනිස්සු ළඟ බලන්නේ කොටිම්ම මිනිස්සුන්ට පුංචි කාලේ දහම් පාසල් පොතෙන් අපි ඉගෙනගත දීගිති කෝසල ජාතකයේ මතක නැහැ. දීගිති කෝසල ජාතකයේදී පියරජානන් පුතාට දෙන අවවාදෙ මොකද්ද? පුතේ උඹ ළඟ බලන්න එපා. උඹ දුර බලපං, දුර බලපං. අපේ මිනිස්සු අද බලන ළඟ ලාභෙමයි බලන්නේ. ලාභෙ දීලා අල්ලන්න බැරිද? ලාභෙ දුන්නොත් ගිහි අය වල්ලන්නත් පුළුවන්, පැවිද්දන් වල්ලන්නත් පුළුවන්. ලාභය කියන එක ඒ තරම් මහ දරුණු බලවත් දෙයක් වෙලා තියෙනවා. තේනවද? ලාභයට අම්මා තාත්තා පාවලා දෙයි, රට පාවලා දෙයි, ජාතිය පාවලා දෙයි, ආගම් පාවලා දෙයි, සංස්කෘතිය පාවලා දෙයි, තමන්ගේ ගම පාවලා දෙයි, හැමදේම පාවලා දෙයි, අන්දර තමන්වත් පාවලා දෙයි. තේනවද? තමන්වත් පාවලා දෙයි. මොකටද? ලාභයට. ඒ තරම් දරුණු දෙයක් ලාභය කියලා කියන්නේ. ඉතින් ඒක නිසා අර බණ්ඩාර හිඟන්නකින් අපිට ගන්න තියෙන ආදර්ශය, මම කියන්නේ ඒක තුනරුවන් තුනරුවන් නෙමෙයි කියලා. තුනරුවන් තුනරුවන්ම තමයි. ආන් ඒ හිඟන්නගේ මට්ටමටවත් අපි එන්න ඕනේ. ඒ හිඟන්නාගේ මානසික දියුණුවේ මට්ටමවත් අපි ඇති කරගන්න මහන්සි ගන්න ඕනේ පින්වත්නි. බුදුරජාණන් දේශනා කරනවා ආර්ය ශ්‍රාවකයාගේ අවබෝධය හරියට ඉන්ද්‍රකීලයේ වගේ. ඒ ඉන්ද්‍රකීලයේ වගේ අවබෝධයක් ඇති වෙන්නේ චතුරාර්ය සත්‍ය දර්ශනයත් සමකමයි. ඒතේන සච්චේන, මේ සත්‍යයි. සුවත්ති හෝතු සෙත් වේවා. යේ අරිය සච්ඡානි විභවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති බුසප්ප මත්තා නතේ භවං අට්ටමං ආදියන්ති ඉදම්පි සංගේ රතනම් පණීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. බුදුරජාන් වහන්සේ විසින් දේශනා කොට වදාළ ඒ ගම්භීර පඤ්ඤ නම් වූ භාගතුන් වහන්සේ විසින් දේශනා කොට වදාළ චතුරාර්ය සත්‍ය ධර්මයේ යම් කෙනෙක් මනාකොට අවබෝධ කෙලේ වේද ඒ කෙනා ඒ ආර්ය සත්‍ය අවබෝධයට පත් වුණාට පස්සේ අඩුම තරමින් සෝවාන් මාර්ගඵලයට පත් වෙනවා. අඩුම තරමින් මොන ඵලයට පත් වෙන්නේ? සෝවාන් මාර්ගඵලයට පත් වෙනවා. යම් කෙනෙක් ඒ සෝවාන් මාර්ගඵලය ස්පර්ශ කරයිද ඒ කෙනා මේ භවයේ කොච්චර ධර්මයේ හැසිරීම කල් දැම්මත් අටවෙනි ජීවිතයක් කරා හොට යන්නට අවස්ථාවක් නැහැ කියනවා. ජීවිත හතක් ඇතුළත අමා මහ නිවණින් පිරිනිවන් පානවා කියන එක සිද්ධ වෙනවා කියන එක ධර්මතාවයක්. කොච්චර වාසියක්දනේ? අද අපි ඉන්නේ මාර්ගඵල ලබනවා කියන හීනෙකද, මේ යටිතල පහසුකම් දියුණු කරගන්නවා කියන හීනෙකද කියන්න බලන්න. අපි ලෝකේ ගන්න ඕනේ. තේනවද? අපි ගමු, අපි ගැන ගමු ලංකාවේ. දැන් අද අපි මේ ධර්ම දේශනාව මේ අද මේ පටිගත කරන්නේ 2019 නොවැම්බර්. හරි, නොවැම්බර් 12 ඉල් පුරපසලස පොව දවසේ. මොකද මේක ප්‍රචාරය වෙන්නේ තව ටික දවසක් යනවා. එතකොට මේ වෙනකොට අපි ඉන්නේ පහසුකම් වැඩි දියුණු කරගන්න හීනෙකද, මගපල් ලබනවා කියන හීනෙකද? පහසුකම් තියෙන එක හොඳයි මිනිස්සුන්ට. නමුත් කොච්චර පහසුකම් අත්විඳත් අපිට දියුණු නොකළ හිතක් එක්කනම් සමුගන්න තියෙන්නේ. මැරෙන්න වෙන්නේ පහසුවෙන්ද අපහසුවෙන්ද? අපහසුවෙන්. බලන්න බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ මේ තරම් භෞතික පහසුකම් යටතල පහසුකම් සංවර්ධනයක් තිබ්බේ නැහැ. නමුත් ඒ ජීවිතේ පහසුවෙන් සමුවරගෙන නිවන කරා ගියේ නැද්ද? එහෙනම් පහසුකම් සංවර්ධනය කරගන්නට මහන්සි ගන්නවා වගේම චිත්ත දියුණුව ඇති කරගන්නටත් අපි මහන්සි වෙන්නට ඕනේ පින්වත්නි. නැත්තම් අපිට හතුර වෙන්නේ කවුද? අපිට හතුර වෙන්නේ කවුද? අපිට හතුරෝ වෙන්නේ අපිමයි. කවුරුත් කාටවත් හතුරෙක් නොවේවා. විශේෂයෙන් තමන් තමන්ගේ හතුරා නොවේවා.
තමන් තමාගේ මිතුරෙක්ම වේවා, තමන් අන් අයටත් මිතුරෙක්ම වේවා, සැබවින්ම කලන මිතුරෙක්ම වේවා. භාගතුන් වහන්සේ දේශනා කරනවා සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවಂತಿ. යම් කෙනෙක් මේ බුද්ධ ශාසනය තුල ධර්මයේ හැසිරුණාට පස්සේ ඒ කෙනා මූලික වශයෙන් සංයෝජන තුනක් ප්‍රහීන කරපු කෙනෙක් වෙනවා. ඒ තමයි සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත, පරාමාසික ත්‍රිවිධ සංයෝජන. ත්‍රිවිධ සංයෝජන ප්‍රහාණය කළාට පස්සේ වෙන ලොකුම වාසිය තමයි චතුහ පායේ හිච විප්පමුත්තු, සතර අපායෙන් සම්පූර්ණ නිදහස් වෙනවා. සතර අපාය යන්නේ නැහැ නෙමෙයි, සතර අපාය නිදහස් වෙනවා. ඉතින් සතර අපායට වැටෙන්නට කාරණා කරුණු කාරණා නැහැ. චචාපිටාණානි අබබ්බූකාතු, ඔහු අතින් කරුණු හයක් කිරීමට අභව්‍යයි. ඒ කියන්නේ පංචානන්තරීය කර්ම සිද්ධ වෙන්නේ නැහැ, නීත මිත්‍යා දෘෂ්ටිකට වැටෙන්නේ නැහැ. ඒකේ කරුණු හය කියලා කිව්වේ එතනදී. මේක සංඝයා තුළ පවතින උත්තම ගුණයක් කියනවා. ඒ තියෙන සත්‍යේන මේ සත්‍යයි සුවත්ති හෝතු, මේ සත්‍යානුභවයෙන් සෙත් වේවා. ඒ වගේ මේ මාර්ගඵලලාභී ශ්‍රාවකයා තුළ තියෙන ඊළඟ ලක්ෂණය තමයි කිසියම් පව්කමක් ඔහුගේ අතින් කෙරුණහම, ඒ කියන්නේ කිංචාපිසෝ කම්මන් කියන ගාථාවේ තේරුම, කිසියම් පව්කමක් ඔහුගේ අතින් කෙරුණොත් එහෙම පින්වත්නි, කයෙන් වේවා වචනයෙන් වේවා සිත මුල් කරගෙන වේවා, ඔහුට ඒක හංගගෙන ඉන්න බෑ. මේ ලෝකේ වැරදි හංගන මිනිස්සු කොච්චර ඉන්නවද? කරලත් නැහැයි කියලා කියනවනේ. කොටින්ම උසාවිය වලට ඇවිල්ලා බොරුවට සාක්ෂි දෙනවනේ. දැක්කදී දැක්කේ නැහැ, දන්නදී දන්නේ නැහැ. දැන් පහුගිය කාලයව ලෙඩක් මතක නැහැ. ආවනේ. නමුත් කෙනෙක් මාර්ගඵල ලැබුවට පස්සේ ඒ මාර්ගඵලලාභී කෙනාගේ අතින් පවා සිහි මුලාවෙන් යම්කිසි දෝෂයක් වෙන්න පුළුවන්. බරපතල දේවල් නෙමෙයි, සුළු දෝෂයක් පවා. නමුත් ඒක ඔහුට හංගගෙන ඉන්න බෑ කියනවා. මේක ශ්‍රාවක සංඝයා තුළ පවතින උත්තම ගුණයක්. මොකද උත්තම ගුණය? වැරදි හංගන් ඉන්න බෑ. ඇයි වැරදි හංගන් ඉන්න බැරි? පටිච්ච සමුප්පාදයේ තුලින් දැකලා තියෙනවා අනිත්‍ය, පටිච්ච සමුප්පාදයේ තුලින් දැකලා තියෙනවා දුක්ඛ, පටිච්ච සමුප්පාදයේ තුලින් දැකලා තියෙනවා අනත්ත්. එතකොට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය තමා තුළින් දැක්කට පස්සේ, බාහිර සිද්ධ වෙන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය කියලා වටහා ගතට පස්සේ අහවල දෙයක් හංගන්නද නේ? සක්කාය දිට්ඨිය තියෙන කෙනාම තමයි වැරදි හංගන්නේ. සක්කාය දිට්ඨිය දුරු කරපු කෙනෙකුට වැරදි හංගන්න බෑ පින්වත්නි. මේක ශ්‍රාවක සංඝයා තුළ පවතින උත්තම ගුණයක්. ඒ තියෙන සත්‍යේන මේ සත්‍යයි සුවත්ති හෝතු සෙත් වේවා. එලෙස මෙහි සඳහන් කරනවා මේ බුදු කෙනෙක් ලෝකයට පහළ වෙලා ධර්මයේ බෙදා දෙනකොට ඒක හරියට ලෝකයට වසන්ත කාලය උදා වුණා වගේ කියනවා. තේනවද? වසන්ත කාලය උදා වෙනකොට නේද කුරුල්ලෝ සියතුන් නාද කරනවා නේද? මල් පල නේද බර වෙනවා නේ? පරිසරේ සුවඳවත් වෙනවා, අලංකාර වෙනවා, ලස්සන වෙනවා. බුද්ධ ශාසනයේ බබලනකොටත් ලෝකෙ එහෙමයි කියනවා. ඒක නිසා උතුම් බුදුරජාන් වහන්සේ උතුම් දහම් බෙදනකොට ඒක හරියට මේ තුන් ලෝකයේට වසන්ත සමයක් වගේ කියනවා. රහතන් වහන්සේ නමක් කෙලෙස් ශේකරාට පස්සේ ආයමත් යලි භවයක් කරා උපදින්නේ නැහැ කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. රහතන් වහන්සේ නමක් කෙලෙස් ශේකරාට පස්සේ ආයමත් භවයක් කරා යන්නට කර්ම ලියලා වැඩෙන්නේ නැහැ. එතකොට ඒ රහතන් වහන්සේගේ විඥාණය හරියට උන්වහන්සේගේ අභාවයෙන් පිරිනිවන් පාන්නේ කොයි වගේද කියලා විස්තර කරනවා. හරියට පහනක දැල්ල නිවිලා ගියාට පස්සේ ඒ පහන් දැල්ල කොහේ ගියාද කියලා හොයන්න පුළුවන්ද? පහන් දැල්ල ඒ තිබ්බ තැනින්ම අතුරුදහන් වෙලා යනවනේ. උතුරට ගියාද, දකුණට ගියාද, බටහිරට ගියාද, නැගෙනහිරට ගියාද, වෙන දිශාවකට ගියාද? රහතන් වහන්සේගේ නොපිහිටි විඥාණයත් එහෙමයි කියනවා. මේක සත්‍යයි සුවත්ති හෝතු සෙත් වේවා කියලා බුදුරජාණන් වහන්සේ සත්‍යක්‍රියාවක් කරනවා. ඊට පස්සේ ගාථා තුනක් තියෙනවා. යානීද භූතානි සමාගතානි කියලා තුනරුවන්ගේ ගුණ. බුද්ධං නමස්සාම සුවත්ති හෝතු, ධම්මං නමස්සාම සුවත්ති හෝතු, සංඝං නමස්සාම සුවත්ති හෝතු කියලා. ඒ සක්‍ර දෙවියන් තමයි මේ ගාථා තුන කියන්නේ. සක්‍ර දෙවියන් වන්දනා කරනවා, බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා, ශ්‍රී සද්ධර්මයට නමස්කාර වේවා, ශ්‍රාවක සංඝයාට
නමස්කාර වේවා කියලා දෙවිවරු විසින් තුනුරුවන්ට වැඳ නමස්කාර කරනවා. එහෙනම් අපි එකක් අවබෝධ කරගන්නට ඕනේ, මිනිස්සු විතරක් නෙමේ තුනුරුවන්ට වැඳ නමස්කාර කරන්නේ. එහෙනම් දෙවියොත් තුනුරුවන්ට වැඳ නමස්කාර කරනවා. ඇයි ඒ? දෙවියොත් බුදුරජාණන් වහන්සේට වැඳ නමස්කාර කරන්නේ. උන්වහන්සේ සත්තා දේව මනුස්සානම් දෙවියන්ටත් සංසාරයෙන් අත් මිදෙන්න පාර පෙන්වුවේ කවුද? බුදුරජාණන් වහන්සේ. මිනිසුන්ට පාර පෙන්වුවෙත් බුදුරජාණන් වහන්සේ. සියලු සත්වගට සංසාර දුක්ඛයන්ගෙන් අත් මිදීමට පාර පෙන්වපු නිසා බුදුරජාණන් වහන්සේ හඳුන්වනවා සත්තා දේව මනුස්සානම් කියලා හඳුන්වනවා. ඉතින් කාල වේලාවට අනුව රතන සූත්‍රයේ යම් පමණකින් තමයි ඔබට විග්‍රහ කරන්නට යෙදුනේ. ඉතින් ඒක නිසා මෙතෙක් වේලා සද්ධර්මයේ ශ්‍රවණයේ කොට රැස් කරපු හැම පිනක්ම හැම කෙනෙකුටම හැම දිනෙකටම උතුම් ප්‍රඥා ලෝකයේ තුලින් චතුරාර්ය සත්‍ය අවබෝධයට පත්ව අමා මහ නිවනින් සැනසීමේ වාසනාව උදා වේවා. ඕපියසීලි පෙරේරා මහත්මිය සහ දියණියන් දෙපළ වන W.A. මහේෂිකා සහ W.A. නිලූෂිකා දියණිවරුන්ද, බෑණනුවන් දෙපළ වන හසන්තජ සහ රුමේෂ් යන බෑණාවරු දෙපළත් මෙම ධර්ම දානමේ පින්කමට දායකත්වයෙන් කටයුතු කරලා විශේෂ වශයෙන් බලාපොරොත්තු වෙන්නේ W.A. විජේරත්න පියාණන් අභාවයට පත්ව තෙමස් පූර්ණ පින්කම නිමිති කරගෙනයි බෞද්ධයා මාධ්‍ය ජාලයේ බාහිර පටකත කිරීම අංශය සමග ඒකාත්මිකව මෙම ධර්මානුශාසනාව තමන් ශ්‍රවණය කරලා වගේම ලෝකයේ බොහෝ දෙනෙකුට ශ්‍රවණය කරන්න සලස්සලා ඒ රැස් කරන පින් W.A. විජේරත්න පියාණන්ට අනුමෝදන් කරමින් එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කිරීම බලාපොරොත්තු වෙන මේ පින්කම සිද්ධ කරන්නේ. තවද W.A. පොඩි අප්පුහාමි සහ හීන් මැනිකා දෙමාපිය දෙපළටත්, ඕ ප්‍රේමදාස, චාලිස්, ඩයස් යන දෙමාපියන්ටත් මේ පින් බලයෙන් සංසාර දුක්ඛයෙන් අත් මිදීමේ වාසනාව උදා වෙත්වා. සෙත් ප්‍රාර්ථනා කිරීමට බලාපොරොත්තු වෙනවා K.M. එමලින්නෝනා මාතාවටත්, පැමිණ සිටින සියලුම දෙනාට, උදව් උපකාර කළ සියලු දෙනාට, ඒ වගේම බෞද්ධ නාලිකාවේ ගරු සභාපති නායක ස්වාමින් වහන්සේට වගේම කාර්ය නීතු සියලුම දෙනාටත් මේ පින් බලයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධය සැලසේවා. රැස් කළ උදාරතර පුණ්‍ය ධර්මයෝ පිනැති දෙවිවරු අනුමෝදන්ව සැප ලබත්වා. දෙවියන්ගේ දිව්‍ය බලය අසීසුරු වඩාත් වර්ධනය කරගෙන දෙවියෝද සැපවත් වෙත්වා. පිනැති දෙවියෝ අපගේ මාතෘ භූමියත් ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයත් පූජනීය වන්දනීය මහා සංඝරත්නයත් සදහැතියන් හැම දෙනාවත් සමස්ත ලක්වාසි සියලු දෙනාවත් දෙවියෝ යෙහෙන් රකිත්වා රැක දෙත්වා. දෙවියෝද මේ පින් බලයෙන් අමා නිවනින් සැනසීමට පත්වෙත්වා. දායක පින්නතුන් නමින් වගේම ඔබ අප හැම නමින් අභාවයට පත් සියලුම ඥාතීන්ටත් රටදේ සමයේ වෙනුවෙන් දිවිපිදූ පැවිදි උතුමන්ට රණවිරුවන්ට මේ පින් පරලෝක වශයෙන් සැනසිල්ල පිණිසම මහෝපකාරී වෙත්වා. රැස් කළ උදාරතර පුණ්‍ය ධර්මයන් අපගේ උතුම් ගුරු දේවෝත්තමයන් වහන්සේලාට, මහෝපාද්‍යයන් වහන්සේලාට, ත්‍රෛනිකායක පූජනීය වන්දනීය මහානායක අනුනායක ස්වාමින් වහන්සේලා වරප්‍රමුඛ සමස්ත මහා සංඝ රත්නයටත් මේ පින් නිවන් සුව පිණිසම හේතු වාසනා වෙත්වා. රැස් කළ උදාරතර පුණ්‍ය ධර්මයන් දායක සුපින්වත් හැම දිනාටමත් අද මෙම සද්ධර්ම දේශනාව ශ්‍රවණය කිරීමට මෙම නිවසට සැපැමෙන සිටින පින්වත් ඔබ සෑම සිළු දෙනාටමත්, රූපවාහිනී ඔස්සේ ලක්වාසීව ලෝකවාසීව සදහම් ඇසූ හැම දෙනාටමත් මේ හැම පිනක්ම ප්‍රඥා ලෝකයේ තුලින් චතුරාර්ය සත්‍ය අවබෝධය දැක අමා මහ නිවනින් සැනසෙන්නටම මේ සියලු පුණ්‍ය ධර්මයෝ පාරමිතාවක්ම වෙත්වා. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං.
ආකාසට්ටාච බුම්මට්ටා දේවානාග මහිද්ධිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා සාදු සාදු සාදු